ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. මේක simple ලේසියෙන් හදාගන්න පුළුවන්. මේක vegetarian pasta salad එකක්. ඉතින් මේකෙදි මම පාවිච්චි කරන pesto, basil pesto එක. මීට කලින් වීඩියෝයක් කරලා තියෙනවා මේ කොහොමද මේ තමන් homemade basil pesto එක හදාගන්නේ කියලා. ඉතින් ඒකත් එක්ක මම මේ අද simple pasta salad එකක් cold සීතලට ගන්න පුළුවන් සලාඩ් එකක්. අපි බලමු මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මේ තියෙන්නේ පෙනේ පැස්ටා එක. ඉතින් මේ පාස්ටා එක මම කරලා තියෙන්නේ කලින් තම්බගෙන තියෙනවා. මේ තම්බද්දී මම කරපු වැඩේ ලුණු සල්පයක් දාලා මේක තම්බලා මේක දැන් සීතල කරලා තියෙන්නේ. සීතලට මේ ඒකෙදි ඊට පස්සේ මම මේක ඇලෙන්නේ නැති වෙන්න මම ඔලිව් ඔයිල් ටිකක් මේකට දාලා පොඩක් ටොස් කරලා තියෙන්නේ. එතකොට මේක එකට ඇලෙන්නේ නැහැ. ඉතින් ඒක මතක තියාගන්න. මොකද පාස්ටා හදද්දී ගොඩක් කාඩ පැත්තකට කරලා තියෙනකොට මේක ඇලෙන්න ගන්න. ඉතින් මේ මිනිවට ඔයගොල්ලෝ මතක තියාගන්න තම පාවිච්චි කරන ඔලිව් ඔයිල් ටිකක් කවලම් කරලා තිබ්බොත් වඩාත් හොඳයි. ඊළඟට මේ තියෙන්නේ අපිට මේ බෙසිල් පෙස්ටෝ එක මම කලින් වීඩියෝ එක හදාගත්ත එකක්. ඒක තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා ටොමැටෝ එක පොඩි චෙරි ටොමැටෝ එක. ඉතින් ඔයාලට ඒක නැත්තම් වෙන ටොමැටෝ එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට චාවුස් තියෙනවා. චාවුස් නැත්තම් ඔයගලන්ට පුළුවන් පාවිච්චි කරන්න පාස්ලි වගේ දේවල් මේකට එකතු කරන්න පුළුවන්. සාමාන්‍ය කොරියන්ඩර් කොළ උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා ලුණු තියෙනවා. ඊළඟට පාර්මසන් චීස් මේක ඔප්ෂනල්. මට මේක නොදා ඉන්නත් පුළුවන්. නමුත් ඔයගොල්ලෝ වෙජිටේරියන් අයට ඕන නම් මේක නොදා ඉන්නත් පුළුවන්. සමහර අය දාලත් කනවා නොදත් කනවා. ඒක ඔප්ෂනල්. ඊළඟට අපිට මේ තියෙනවා හැලපිනෝ චිලි එක තියෙනවා. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙදි ඊළඟට මම ඔලිව් ඔයිල් පාවිච්චි කරනවා. ඊළඟට අපිට ගම්විස් තියෙනවා ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ සියල්ල නමුත් මතක තියාගන්න මේ පාස්තා සලාඩ් එකක් හදද්දී මේකෙදි මම දෙන මේ රෙසිපි එකම නෙවෙයි. ඔයාලන්ට ඕන දෙයක්, තමන්ට කැමති දෙයක් මේ වගේ කෝල් පාස්තා එකක් හදද්දී තමන්ට මිස් කරගන්න පුළුවන්. නමුත් මේක සමහරට මගේ ළඟ තියෙන පුළුවන් දේවල්, නොතියෙන පුළුවන් සමහරට ඔයාලා ගාව තියෙන පුළුවන්. ඔයාලන්ට කැමති එකක් මේක දාන්න පුළුවන්. ඊළඟට ඔලිව් ඔයිල් දාන්න පුළුවන්. ඔලිව්ස් දාලා පාවිච්චි කරන්න මේකට ගන්න පුළුවන් සලාඩ් එකට. ඉතින් ඒ වගේ මේක ඔයාලන්ට ඕන නම් මේකට සැමන් දාන්න පුළුවන්. ඉතින් තමන්ට ඕන විදියට රස තමන්ට ආස විදියට මේක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේක හදමු. ඊට මම මේ වගේ මේ චෙරි ටොමැටෝ එක ඉස්සෙල්ලා මම මේ විදියට වෙන් කරගන්නවා. මේකෙදි ඇත්තට ගොඩක් අපිට අයින් කරන්න දෙයක් නැහැ. මේක මේ විදියටම පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් මම මේ හැලපිනෝ මේ විදියට එකතු කරනවා. මේක පොඩ්ඩක් පැන් රසකුත් තියෙනවා, දැවිල්ලකුත් තියෙනවා. ඉතින් ඒක ඔයාලට කැමති විදියට එකතු කරගන්න. හොඳ විදියට බලලා ඊළඟට මේ විදියට මේ චායුස් ඊළඟට ලුණු සල්පයක් ඒක අවශ්‍ය නම් විතරක් පොඩි එකතු කරගන්න. ඊළඟට බෙසිල් පෙස්ටෝ එක මේක හැබැයි සීතල කරලා තමයි ගන්න ඕන. ඒක තමයි මේකේ මේක හොඳට මේක කම්බයින් වෙන්නේ. ඊළඟට ගම්මිස් ටික. ඊළඟට මේ වගේ තක්කාලි. අපි චෙරි ටොමැටෝස් කියලා කියන. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට කලවම් කරගන්න. මම මේ ඔයගලන්ට මේ බේසික් විතරයි උගන්වන්නේ. ඔයගලන්ට මේකට අවශ්‍ය කරන ඕන එකක් Tamanට එකතු කරගන්න පුළුවන්. එන්චෝවිස් ඕන ඒව එකතු කරගන්න පුළුවන්. Tamanට කැමති Tamanට කන්න ආස ඒවා මේ වගේ තමයි මේක කෝල්. ඒකට සීතල තමයි මේ හැමදේම එකතු කරන්න ඕන. ඉතින් මේක රස්නේ ප්‍රදේශවල ඉන්න අයට මේ වගේ සලාඩ් එකක් වඩාත් උචිත වේවි. මේ ටික වැඩිපුර මම දානවා. දාලා මේ වගේ කලම් කරන. ඊට පස්සේ ඔයගලන්ට ඕන නම් මේ වගේ පාර්මසන් චීස් තියෙනවා. මේ ටිකත් ඕන ග්‍රේට් කරලා දාන්න පුළුවන්. ඒ දාලා පොඩ්ඩක් නැවත මේ වගේ කලම් කරගන්න. ඉතින් ලුණු Tamanට අවශ්‍ය විදිහට ඕන බලලා කලම් කරනවා. ඉතින් මේක දැන් පොඩ්ඩක් කොළ පාට ගතියට එන්නේ. ඉතින් මේක තමයි මම අද හදලා තියෙන්නේ. ඔයාලට පෙන්නන මේ කෝල් බෙසිල් පෙස්ටෝ පාවිච්චි කරලා හදන සලාඩ් එක. ඉතින් මම මේක තව බෝල් එකකට දාලා ඔයාලට පෙන්නන්නම්.
හදාගත්ත බෙසිල් පෙස්ටෝ වලින් හදාගත්ත කෝල් පාස්තා සලාඩ් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක ඉතාමත්ම හරි චිල්. ඉතින් කියන්නේ මේක සීතලට මේ කන්න පුළුවන් එකක්. ඊළඟට හෙල්ති පැත්තත් ගත්තාම ගොඩක් හොඳයි. ඉතින් මේකේ ගොඩක් වෙලාට මේ බැදපු කිසි දෙයක් නැහැ. ඉතින් මේක සලාඩ් එකක් හැටියට මේක ඉතාමත් මේ ඩයට් කරන කෙනෙකුට නම් ඉතින් වඩාත් හොඳයි. ඉතින් ඔයගලන්ටත් මේක Tamanට ඕන විදියට මේක ඇඩ්ජස්ට් කරලා හදා ගන්න පුළුවන්. හැබැයි මේක මේන් එක තමයි මේ පෙස්ටෝ එක පාවිච්චි කරන්න පුළුවන් මේකට දාලා ඔයාලට හදා ගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න නැති කියලා. ඉතින් ඔයාලට අමතක කරන්න එපා අපේ තියෙන Travel Chef Facebook page එක තියෙනවා. ඊළඟ Instagram තියෙනවා. ඒවත් follow කරන්න අමතක කරන්න එපා. ඉතින් නැවතත් මෙවැනි අලුත් වීඩියෝ කමෙන්ට් අතර අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.